බටහිර වෛද්‍ය විද්‍යාවට අනුව පිළිකා සෑදීම වැළැක්වීමට පුළුවන් පාන වර්ග පහක් තමයි මේ. අංක 1 හරිත තේ. EGCG නැමැති ප්‍රබල ප්‍රතිඔක්සිකාරක අඩංගු වෙන බොහෝ විද්‍යාත්මක අධ්‍යයන වලින් පිළිකා සෛල වර්ධනය මන්දගාමී කිරීමේ හැකියාව පෙන්වා දී ඇති පානයක් තමයි මේක. අංක 2 කහ යුෂ. කර්කුමින් සංයෝගය පිළිබඳ විශාල වශයෙන් පර්යේෂණ සිදු කර ඇති අතර පිළිකා විරෝධී ගුණ ඇති බව විද්‍යාත්මකව සනාථ වී තියෙනවා. මේ පානය කළු ගම්මිරිස් එක්ක මිශ්‍ර කරාම එහි ගුණය තව තවත් වැඩි වෙනවා කියලා තමයි තහවුරු වෙලා තියෙන්නේ. අංක 3 දෙලුම් යුෂ. ප්‍රොස්ටේට් පිළිකාව. පියුරු පිළිකාව සම්බන්ධයෙන් ධනාත්මක ප්‍රතිඵල මේකෙන් පෙන්වා දීලා තියෙනවා. පොලිෆිනෝල් ප්‍රතිඔක්සිකාරක බහුල වෙන දෙලුම් යුෂ කියන්නේ තවත් රෝග රැසකටද මහඟු ඖෂධයක්. අංක 4 කෝපි. මධ්‍යස්ථ ප්‍රමාණයෙන් පානය කළොත් අක්මා පිළිකා, අන්ත්‍ර පිළිකා ඇතිවීමේ අවදානම අඩු කරන බව අධ්‍යයන වලින් පෙන්වා දීලා තියෙනවා. අංක 5 ඉඟුරු යුෂ. ජින්ජරෝල් සංයෝගය පිළිකා සෛල වර්ධනයට විරුද්ධව ක්‍රියා කරන බව රසායනාගාර අධ්‍යයන වලින් පෙන්වා දීලා තියෙනවා. මේකත් මතක තියාගන්න. මේ පාන වර්ග පිළිකා ප්‍රතිරෝධයට උපකාරී වුණත් පිළිකාව සුව වීමට හෝ පිළිකාවට ප්‍රතිකාර කිරීමට නොහැකි. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයාට පිළිකාවක් තියෙනවා නම් විශේෂඥ වෛද්‍යවරයෙකුගෙන් උපදෙස් ලබාගෙන සිටිය යුතුයි. ඔබ තවමත් විවාහ වී නැද්ද? සහකරුවෙක් සහකාරියෙක් සොයනවද? අපගේ දහස් ගණන් යෝජනා අතරින් පැයක් ඇතුළත අප සොයා දෙන්නම්. දැන් මම තන්න 076 22 02 533 හද ගැස්ම මංගල සේවය. පොලිසිය අසල නිට්ටඹුව. ඔබ සහකරුවෙක් සහකාරියක් සොයනවද? හදගැස්ම මංගල සේවය පොලිසිය අසල නිට්ටඹුව. ශාඛා කුරුණෑගල, දඹුල්ල.